කුළුඳුල් ලංකා ප්‍රීමියර් ලීග් පන්දු වාර 20 ක්‍රිකට් තරගාවලියේදී තරග පාවා දීමට ක්‍රීඩකයන් පොළඹවා ගැනීමට උත්සාහ කිරීමේ සිදුවීමක් සම්බන්ධයෙන් චෝදනා එල්ල වී තිබෙන ශ්‍රී ලංකා හිටපු ක්‍රිකට් ක්‍රීඩක සචිත්‍ර සේනානායක අද ක්‍රීඩාවලට සම්බන්ධ වැරදි වැළැක්වීමේ විශේෂ පොලිස් විමර්ශන ඒකකයේ විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අප කළ විමසීමකදී එම ඒකකයේ ප්‍රධානී සහකාර පොලිස් අධිකාරී ජයනාත් මනසිංහ මහතා මේ බව තහවුරු කළා. අදාළ සිදුවීම සම්බන්ධයෙන් චෝදනා එල්ල වී තිබෙන සචිත්‍ර සේනානායකට පසුගියදා විදේශ ගමන් මාස 3කට තහනම් කරමින් කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය නියෝගයක්ද නිකුත් කළා. ඒ ක්‍රීඩාවලට සම්බන්ධ වැරදි වැළැක්වීමේ ඒකකයේ වෙනුවෙන් පෙනී සිටි ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා විසින් කළ ඉල්ලීමකට අනුවයි අත්අඩංගුවටගත් සචිත්‍ර සේනානායක අධිකරණයේ වෙත ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. සචිත්‍ර සේනානායක මෙම චෝදනාවට වරදකරු වූහොත් වසර 10ක බරපතල වැඩ සහිත සිරදඬුවමක් හෝ රුපියල් මිලියන 10ක දඩයක් නියම කිරීමට ක්‍රීඩා දූෂණ වැළැක්වීමේ පනත යටතේ අධිකරණයේ වෙත බලය පැවරී තිබෙනවා.